Welcome life with Maheshi. Good morning හැමෝටම. අදත් මං ඔන්න අලුත්ම අලුත් වීඩියෝ එකක් අරගෙන තමයි ආවේ. ඉතින් මේ මීදුමත් එක්ක පිරීලා ලස්සනට කොළ පාටට පෙනෙන පරිසරය කොහෙද කියලාද හිතන්නේ ඔයාලා? කට්ටිය කමෙන්ට් එකක් දාගෙන යන්න කොයි පළාතෙද කියලා මේ. කොහෙද කියලා දන්න කට්ටිය. පොඩ්ඩක් හිතලා බලන්නකෝ. ලස්සනයි නේද මේ මීදුමත් ගස් අතරින් පෙනෙන ලස්සන කොළ පාට උදෑසන හිමිදිරිය හරිම ලස්සන පරිසරයක්. මේ දකිනකොට ඔයාලට පේනවා ඇති නේද මේ කොහෙද කියලා. මේ තමයි නුවරඑළිය. බලන්නකෝ සීතලම සීතල නුවරඑළියේ යන ගමන් තමයි අපි මේ ඉන්නේ. පොඩිම පොඩි වීඩියෝ එකක් ගේන්න තමයි මං ඔයාලට මේ සුන්දර පරිසරය පෙන්නගෙන යන්නේ. මේ පරිසරය ඇත්තටම හාත්පසින්ම වෙනස්ම වෙනස්. අපි ඉන්නේ කුරුණෑගල. ඒත් කුරුණෑගල ඉඳන් නුවරඑළියට යනවා කියන්නේ එසේ මෙසේ දුරක් නෙවෙයි. ඒත් ඉතින් කොහොම හරි අපි කට්ටියම එකතු වෙලා පොඩි ට්‍රිප් එකක් යන්න තමා මේ ලෑස්ති වෙන්නේ. ඉතින් හිමින් හිමින් සැරේ පරිස්සමට අපි යනවා නුවරඑළිය පැත්තට. පොඩ්ඩක් විවේකයෙන් ගත කරන්න. ඉතින් ඔයාලත් ආසම ආස නුවරඑළියට එන්නකො බලන්න මේ වගේ සීතල පරිසරයක් දකින්න. ආසයි නේද? එන්නකෝ. ඇවිත් ඔයාලගේ අදහසුත් කියන්නකෝ. මේ වගේ පරිසරයක් කොයිතරම්නම් ලස්සනද? හැමදාම දකින්නෙත් නෑනේ. මම නම් කුරුණෑගල පැත්තේ නම් මේ වගේ පරිසරයක් දකින්න නෑ. මම නම් හරි ආසයි. ඒත් ඉතින් නවතින්න විදියක් නෑනේ. ඔයාලත් ලස්සනම ලස්සන පරිසරය දකින්න එන්න නුවරඑළිය පැත්තට. ඇවිල්ලා බලන්නකෝ. බයි බයි ගිහින් එන්නම්.